බජට් රේන්ජ් එකත් එක්ක සාපේක්ෂව ෆ්ලැග්ෂිප් මට්ටමේ ඩිවයිස් වල තියෙන ලස්සනම ඩිසයින් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් දෙකක් තමයි ඉතින් මෙන්න මේ ඩිවයිස් දෙක. ඉතින් අපි කතා කරමු මේ ඩිවයිස් දෙක ගැන. Tecno Spark 10 Pro. එතකොට Tecno Spark 10C. ඉතින් welcome to the විසාපුර YouTube channel. අපි කතා කරමු මේ ඩිවයිස් දෙකේ තියෙන මොන වගේ performance කීපයක්ද සහ ඩිවයිස් දෙකේ තියෙන specifications කොහොමද කියන එක ගැන. डिजाइन එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් ප්‍රයිස් රේන්ජ් එක අපි වීඩියෝ එකේදී කතා කරමු. බෑක් සයිඩ් එක ගැන කතා කරොත් අපිට ෆෝන් දෙකේම බෑක් සයිඩ් එක බලද්දිම වාට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. කැමරා සෙටප් එක දකිද්දිම වාට අනිවාර්යයෙන්ම Apple ලගේ ෆ්ලැග්ෂිප් සීරීස් එකේ තියෙන කැමරා සෙටප් තමයි ඉතින් වාට මේ ඩිවයිස් එකෙත් බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ ලුක් එකක් විදිහටම තනිකරම 14 Pro Max එකේ තියෙන කැමරා සෙටප් එක විදිහටම තමයි මේ ඩිවයිස් එකෙත් අපිට මේ ඩිවයිස් දෙකෙත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ෆෝන් දෙකේ විතරම නෙවෙයි Tecno ලගේ 10 series එකේ device කීපකින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මේ විදිහටම තමයි. ඉතින් ඔයාලට මේ device දෙකේ dual tone flash light දෙකක් සහිතව dual camera setup එකක් තමයි device දෙකටම තියෙන්නේ. කැමරා තුනක් නම් නැහැ මේ ෆෝන් දෙකටම. ඔයාලට තියෙන්නේ කැමරා දෙකක් විතරයි. flash light දෙකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ යට වගේ ඔයාලට Tecno ලාංඡනය සහිතව. එතකොට back side එකේ ඔයාලට glass front tag සහිතව setup එකක් තමයි ෆෝන් දෙකටම අපිට දීලා තියෙන්නේ. ඩිවයිස් දෙකේම බෑක් සයිඩ් එකේ ප්‍රොටෙක්ෂන් වගේ දේවල් ගැන කතා කරොත් ඔයාලට ග්ලාස් බෑක් සයිඩ් එක සහිත ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි මේ 10 Pro ඩිවයිස් එකට තියෙන්නේ. එතකොට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහිතව ප්ලාස්ටික් බෑක් ඩිසයින් එකක් තමයි මේ 10C ඩිවයිස් එකට තියෙන්නේ. 10 Pro එක ගැන කතා කරොත් ඔයාලට matte finish glass back side එකක් තමයි මේ device එකට තියෙන්නේ. සාමාන්‍ය අපිට හඳුන්වන්නේ back protection එක ඔයාලට හඳුන්වන්නේ hard variant glass කියන protection එක තමයි මේ device එකට දීලා තියෙන්නේ. 10C එක ගැන කතා කරොත් ඔයාලට polycarbonate fiber glossy back side එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඔයාලට futuristic design කියන නමින් තමයි මේ ෆෝන් එකේ back side එක අපිට නිර්මාණය කරලා තියෙන අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට device දෙකේ අතරින් ලස්සනම device එක කොහොමද කියන එක ගැනත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ෆෝන් දෙකේම තියෙන බර ගැන කතා කරොත් ඔයාලට ග්‍රෑම් 208ක වගේ ආසන්න බරක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. frame thickness එක ගැන කතා කරොත් ඔයාලට 8.4ක mm thickness එකක් 10 Pro device එකට තියෙනවා. 8.5ක mm thickness එකක් මේ 10C device එකට තියෙනවා. එතකොට හීනි device එක තමයි 10 Pro device එක 10C එකත් එක්ක සාපේක්ෂව චූටි හීනියගයක් මේ device එකට තියෙනවා. තනිකරම flat ගතියකින් තියෙන device දෙකක් තමයි මේ smartphone දෙකත්. එතකොට frame ගැන කතා කරත් ඔයාලට දකුණු පැත්තේ frame එකේ power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්. side one fingerprint sensor දෙකක් තමයි device දෙකටම තියෙන්නේ. one side එකේ ඔයාලට sim brake තියෙනවා. sim brake ගැන කතා කරත් ඔයාලට sim දෙකකින් යුක්තව සහිත ඔයාලට SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. max out SD card එක 1TB දක්වා external max out පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. යට side එක ගැන කතා කරත් ඔයාලට 3.5mm jack එක main microphone එක type C port එක සහ speaker එක බලා ගන්න පුළුවන්. mono speaker එකක් විදියට සාමාන්‍ය quality එක තමයි device දෙකේම අපිට speakers වලින් තියෙන්නේ. එතකොට ෆෝන් දෙකේම බෑක් සයිඩ් එක ගැන ලොකුවට වර්ණනා කරන්නේ නැහැ. ෆෝන් දෙකටම අපිට IP rating නම් සපෝට් කරන්නේත් නැහැ. මොකද ෆෝන් දෙකම එන්නේ බජට් රේන්ජ් එකත් එක්ක නිසාම වෙන්න ඇති. ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනෙක් නම් විසාපුර YouTube channel එක subscribe කරන්න. ඩිස්ප්ලේ එකේ දේවල් ගැන කතා කරොත් ඔයාලට punch hole cutout එකක් විතර අපිට selfie cam එක මේ 10 Pro device එකට බලා ගන්න පුළුවන්. Infinity V cutout එකෙන් සහිතව display panel එකක් මේ 10C device එකට ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට sizes වගේ දේවල් ගැන කතා කරොත් ඔයාලට අඟල් 6.8ක panel එකක් තමයි display panel එකක් තමයි මේ 10 Pro device එකට තියෙන්නේ. අඟල් 6.6ක display panel එකක් මේ 10C එකට තියෙනවා. එතකොට display panel වලින් ලොකු display එක තියෙන්නේ මේ 10 Pro device එක චූටි වෙනසක් සහිතව. ඒ වගේම තමයි IPS LCD panel දෙකක් තමයි device දෙකටම අපිට දීලා තියෙන්නේ 90 Hz refresh rate එකක් සහිතව. අතරම කියනවා නම් display එකේ තියෙන refresh rate එක නම් ගොඩම වටිනවා price range එකත් එක්ක. ඒ වගේම තමයි touch sampling rate එක ගැන කතා කරත් ඔයාලට 270 Hz touch sampling rate එකක් 10 Pro device එකට තියෙනවා. එතකොට 180ක Hz touch sampling rate එකක් මේ 10C device එකට තියෙනවා. screen color එක ගැන කතා කරත් ඔයාලට 16 million color rate එකක් තමයි ෆෝන් දෙකටම අපිට display එකට දීලා තියෙන්නේ. brightness quality ගැන කතා කරත් ඔයාලට nis 580ක brightness quality එකක් තමයි 10 Pro device එකට තියෙන්නේ. එතකොට 480ක nis brightness quality එකක් තමයි මේ 10C device එකට තියෙන්නේ. screen to body ratio ගැන කතා කරත් ඔයාලට 185.1ක screen to body ratio එකක් 10 Pro device එකට තියෙනවා. 184.6ක screen to body ratio එකක් මේ 10C device එකට තියෙනවා. pixel resolution ගැන කතා කරත් ඔයාලට 1080 2460ක pixel ආගයක් මේ 10 Pro device එකට තියෙනවා. 720ට
1612 කියන පික්සල් අගය තමයි මේ 10C device එකට තියෙන්නේ. 20.9 රේස් එකක් බලා ගන්න පුළුවන් device දෙකටම PPI density එක ගැන කතා කරත් ඔයාලට 396ක PPI density එකක් 10 Pro device එකට තියෙනවා. 267ක PPI density එකක් මේ 10C device එකට තියෙනවා. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මොන ෆෝන් එකේද ඩිස්ප්ලේ අතින් හොඳටම performance තියෙන්නේ කෝකද කියන එක ගැන 10 Pro එකේ තමයි ඔයාලට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන්නේ. හොඳ pixel resolution එකක් සහ brightness quality අතින් සහ ඔයාලට හොඳ color accuracy එකක් device දෙකේ අතරින් මේ 10 Pro එකේ බලා ගන්න පුළුවන් 10C එකත් එක්ක සාපේක්ෂව. එතකොට හොඳ PPI density එකක් සහ හොඳ touch sampling rate එකක් ඉතින් මේ device එකට බලා ගන්න පුළුවන්. 10 Pro එකේ display එක තමයි ඔයාලට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන්නේ 10C එකත් එක්ක සාපේක්ෂව. කලර්ස් ගැන කතා කරත් ඔයාලට වෙන වෙනම බලා ගන්න පුළුවන්. hardware performance ඉතින් මේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. hardware performance ගැන කතා කරත් ඔයාලට Android 13 base එකෙන් support කරන iOS 12.6 version එකෙන් අපිට 10 Pro device එක බලා ගන්න පුළුවන්. Android 12 version එකෙන් support කරන iOS 8.6 version එකෙන් ඔයාලට 10C device එක බලා ගන්න පුළුවන්. මොකද ඔයා වීඩියෝ බලන වෙලාවනදී මෙන්න මේ software update අනිවාර්යයෙන්ම change වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වීඩියෝ බලන වෙලාව අනුව chipset එක ගැන කතා කරත් ඔයාලට MediaTek Helio G88 12 nanometer chipset එක තමයි ඔයාලට 10 Pro device එකට තියෙන්නේ. Tecnoලාගේම Unisco Tiger T66 කියන chipset එක තමයි මේ 10 series smartphone එකට තියෙන්නේ. එතකොට octa-core CPU දෙකක් තමයි phone දෙකටම තියෙන්නේ. GPU එක විතරට Mali G52 MC2 version එකෙන් 10 Pro device එකට බලා ගන්න පුළුවන්. Mali G57 MC2 කියන GPU version එක තමයි 10C device එකට තියෙන්නේ. 10C phone එකත් එක්ක සාපේක්ෂව වට gaming processor එකක් තමයි 10 Pro smartphone එකට අපිට දීලා තියෙන්නේ. ඒක නිසා අපිට gaming processor එකක් එහෙම නැත්නම් ඔයා gaming පැත්තට ගන්නවා නම් අනිවාර්යයෙන්ම 10 Pro smartphone එකට ඔයා යන්න. ඉතින් එහෙම නැත්නම් ඔයා casual වගේ පාවිච්චි කරනවා එහෙම නැත්නම් day to day ඔයා app run කරන්න Facebook වගේ normal විදිහට පාවිච්චි කරනවා නම් multitasking වලට වගේ ගැලුවක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ 10C smartphone එක සාමාන්‍ය පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට 10C smartphone එකට යන්න පුළුවන්. ඉතින් ඔයා gaming පැත්තට ගන්නවා නම් අනිවාර්යයෙන්ම 10 Pro smartphone එකටම යන්න. ඉතින් ඔයා PUBG Call of Duty සහ ඒ වගේ දේවල් game වගේ ගන්නවා නම් අනිවාර්යයෙන්ම 10 Pro smartphone එකට ඔයාලට යන්න පුළුවන්කම තියෙනවා. PUBG Call of Duty වගේ දේවල් ගැන කතා කරත් ඔයාලට PUBG වගේ play කරනවා නම් 10 Pro smartphone එකේ ඔයාලට balance mode වල ultra වගේ දාලා play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. සාමාන්‍ය මට්ටම game performance ගන්න පුළුවන්කම තියෙනවා 10C එකත් එක්ක සාපේක්ෂව. ඒතර ඔයා Call of Duty වගේ ගහනවා නම් medium graphic වල frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්. 10C smartphone එක ගැන කතා කරත් ඔයාලට PUBG වගේ ඔයා play කරනවා නම් ඔයාලට HD graphic වලට height වගේ දාලා play කරන්න පුළුවන්. සාමාන්‍ය performance තමයි මේ device එකටත් තියෙන්නේ. Call of Duty වගේ ගහනවා නම් ඔයාලට medium graphic වල height වගේ දාලා play කරන්න පුළුවන්කම තියෙනවා. gaming performance අනිවාර්යෙන් ඔයා වීඩියෝ බලන වෙලාවන ඉතින් අනිවාර්යෙන් වෙනස් වෙලා තියෙයි. ඒක නිසා ඔයාලට average මට්ටමට හිතන්න වගේ තමයි ඉතින් ඔයාලට මෙතනින් ID එකක් දුන්නේ game settings වලින්. ඉතින් ඔයාලට සාමාන්‍ය gaming performance ගන්නවා නම් අනිවාර්යෙන්ම 10 Pro smartphone එකටම එන්න 10C එකත් එක්ක සාපේක්ෂව ඔයාලට 10 Pro smartphone එක ඔයාලට confirm කරගන්න පුළුවන්. RAM එක සහ ROM එක ගැන කතා කරත් ඔයාලට 4GB සහ 8GB RAM capacity එක මේ 10 Pro එක තියෙනවා. එතකොට 8GB RAM එකෙන් විතරක් 10C smartphone එක බලා ගන්න පුළුවන්. එතකොට ROM එක ගැන කතා කරත් ඔයාලට 1 to 8GB සහ 256 වලින් 10 Pro device එක තියෙනවා. එතකොට 1 to 8GB capacity එකෙන් විතරක් මේ 10C device එකට තියෙනවා. external voltage RAM එක ගැන කතා කරත් ඔයාලට gigabyte 8ක external voltage RAM එක device දෙකටම අපිට support කරනවා. ඉතින් RAM එකත් ඒක අනුව ඒක වෙනස් වීමක් වෙනවා. ඉතින් 10 Pro smartphone එකේ camera setup එක ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. camera setup එක ගැන කතා කරොත් අපිට phone දෙකටම dual camera setup දෙකක් තමයි device දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි dual tone flashlight දෙකක් තමයි device දෙකටම තියෙන්නේ. 10 Pro එකේ කැමරාව ගැන කතා කරොත් ඔයාලට megapixel 50ක f1.6 වලින් wide lens එකක් සහ 0.8 megapixel depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. 10C එකේ ඔයාලට megapixel 16ක wide lens එකක් සහ 0.8 megapixel depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. camera features වලින් අපිට 10 Pro එකේ camera features හොඳයි කියන එක මට්ටම තමයි user experience තියෙන කට්ටිය නම් දැනුම් දීමක් කරන්නේ. එතකොට video recording ගැන කතා කරත් ඔයාලට 2K දක්වා video quality එක 10 Pro එකේ බලා ගන්න පුළුවන්. 2K 30fps සහ 180p 30fps විදිහට 10C එකේ ඔයාලට 180p 30fps දක්වා විතර quality එකක් මේ device එකට තියෙනවා. selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 32ක selfie cam එකක් 10 Pro එකට බලා ගන්න පුළුවන්. megapixel 8ක selfie cam එකක් මේ 10C එකට තියෙනවා. තව features කීපයක් සහිතව video recording ගැන කතා කරොත් ඔයාලට 2K දක්වා video quality එකක් මේ 10 Pro device එකට 2K 30fps සහ 180p 30fps වලින්. ඒකට ඔයාලට 180p 30fps දක්වා video quality එකක් මේ 10C smartphone එකට තියෙනවා. ඉතින් ඔයාලට selfie cam එකනුත් ඔයාලට dual tone flashlight දෙකක් තමයි device දෙකටම තියෙන්නේ.
සෙන්සර් ගැන කතා කරත් ඔයාට සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් දෙකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන සාමාන්‍ය ස්පීඩ් එකක් සහිතව ඇක්සලරෝමීටර් එක ප්‍රොක්සිමිටි සහ කම්පැනි සෙන්සර්ස් බලා ගන්න පුළුවන්. බැටරි කැපැසිටි ගැන කතා කරත් ඔයාට මිලියම් පවර් 5000 බැටරි කැපැසිටි එකක් තමයි ඩිවයිස් දෙකටම අපිට දීලා තියෙන්නේ. සාමාන්‍ය එක්ස්පීරියන්ස් එකක් ඔයාට දවස් දෙකක වගේ ආසන්න ටයිම් එකක් ෆෝන් දෙකේම අපිට කැෂුවල් පාවිච්චි කරනවා නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම කියලා දෙන මිලියම් පවර් 5000 බැටරි කැපැසිටි එකක් සහිතව. එතකොට charging speed එක ගැන කතා කරත් ඔයාට 18 watt fast charging device දෙකටම support කරනවා. සාමාන්‍ය පැය විනාඩි 30ක වගේ average මට්ටමක් යන ෆෝන් දෙකේම full charge වෙන්න. ඉතින් ඔයාට මේ ඩිවයිස් දෙක අතරින් වටින ෆෝන් එක කෝකද? ෆෝන් දෙකේම ප්‍රයිස් එක කොහමද? ඩිවයිස් දෙක අතරින් ඔයාට හොඳටම වටින්නේ කෝකද කියන එක ගැනත් අනිවාර්යෙන් ඔයාට තේරෙන්න ඇති මේ ඩිවයිස් දෙක අතරින් ඔයාට හොඳටම වටින්නේ කෝකද සහ පර්ෆෝමන්ස් වලින් අපිට හොඳටම තියෙන්නේ කෝකද කියන එක ගැන 10 Pro එක තමයි ඉතින් ඔයාට හොඳටම පර්ෆෝමන්ස් ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එක විදිහට 10C එකත් එක්ක සාපේක්ෂව හොඳටම පර්ෆෝමන්ස් තියෙන්නේ 10 Pro ස්මාර්ට්ෆෝන් එකේ. එතකොට ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරද්දී අපිට ශ්‍රී ලංකන් මුදලින් අපිට බජට් එකත් එක්ක සාපේක්ෂව මිඩ් රේන්ජ් ප්‍රයිස් එකත් එක්ක වගේ අතර ප්‍රයිස් රේන්ජ් එකක් තමයි මේ ඩිවයිස් දෙකට තියෙන්නේ. 10 Pro ස්මාර්ට්ෆෝන් එකකට රුපියල් 45000 වගේ ඇවරේජ් මට්ටමේ ප්‍රයිස් රේන්ජ් එකක් තමයි පරණ ප්‍රයිස් රේන්ජ් එක විදිහට තියෙන්නේ. එතකොට RAM එක ROM එක කලර් එක අනුව මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එක වෙනස් වීමක් වෙනවා. අලුත්ම ප්‍රයිස් එක තමයි රුපියල් 80000කට වගේ මට්ටමකට තියෙන ප්‍රයිස් රේන්ජ් එක තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. ඒක අඩු වැඩිවීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව අනුව 10C ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරොත් ඔයාට රුපියල් 43000කට වගේ ප්‍රයිස් රේන්ජ් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. ප්‍රයිස් රේන්ජ් එක වෙනස් වීමක් වෙයි වීඩියෝ බලන වෙලාව අනුව. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඉතින් තවත්ම මේ වගේ සුපිරිම ෆෝන් රිවියු එකකින් නෝතින් කොළඹ සන්නේ දිවිතයි පරිස්සමෙන්ම ඉන්න.